කතාව ඉවර වෙනකම බලන්න. මේ කතාව බැලුවට පස්සේ ඔයාලට ගොඩාක් දුරට ඉංග්‍රීසි වලට තියෙන බය අකමැත්ත අකමැති නෑ කැමති. නමුත් බයනේ තියෙන. ඒක නිසා මේ ඔක්කොම මගහැරෙයි කියලා හිතනවා. මොකද ගොඩක් වැදගත් කතාවක් මම ගෙනල්ලා තියෙන එක. කතාව මොකද්ද කියලා කියන්නේ නැහැ. වට සර්ප්‍රයිස් එකක් දෙන්න ඕන නිසා. ඉතින් ඉවර වෙනකම බලන්න. මේ කතාවෙදිත් මම ප්‍රශ්න අහනවා ඔයාගෙන්. ඉතින් ඒකට සූදානම් වෙලා ඉන්න. ටිකක් දිග කතාවක් මේක. හොඳ ලස්සන කතාවක් බලන්න. මේ සමාජයෙන් නිතරම වගේ සිද්ධ වෙන කතාවක්. ඉතින් තාමත් මම සබස්ක්‍රයිබ් කරලා නැත්නම් පහළ තියෙන සබස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා සබස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. අපි වීඩියෝ එකට යමු. ඔයා දන්නවද මගේ නංගි අමාරු වෙట్లా ඉන්නේ. දැන් මෙහෙම කියලා කියනවා ගොඩක් වෙලාවට ඔය අමාරු වෙටනවා කියන එකට හේතුව මොකක්ද දන්නවද? කියන දෙයක් අහන්න නැතුව අනවශ්‍ය විදියට කියන දෙයක් අහන්න නැතුව එහෙම හැසිරෙන අය ඉන්නව නේද? අනවශ්‍ය සම්බන්ධකම් ඇති කරගන්න අයට ඔයගේ දේවල් එනවා. මොකද දෙමාපියගේ කැමැත්තෙන් එහෙම කරගන්න සම්බන්ධතා ඒ වගේ දේවල් වලට ගොඩාක් දුරට වගේ ගැටලුවක් එන්නේ නැහැ. මොකද අනවශ්‍ය සම්බන්ධතා ඇති ගන්න අයට ගොඩාක් දුරට ඇති වෙන ප්‍රශ්නයක් තමයි මගේ නංගි අමාරු වෙట్లా ඉන්නේ. You know, my younger sister is in hot waters. එයාට මක් වෙලාද? එහෙම අපි අහනවනේ. එහෙම එකපාරට අර වගේ වාක්‍යයක් කිව්වට පස්සේ මම අමාරු වෙట్లా ඉන්නේ. එහෙමයි කියලා කිව්වට පස්සේ එයාට මක් වෙලාද? Why? What happened? Why? What's the matter with her? Why? What's the matter with her? එයාට මක් වෙලාද? එයාට මොකක් වෙලාද? එයාගේ බැඳලා ඉන්න මිනිස්සයා එයාගේ මහත්තයා මහ එපා කරපු එකෙක්. එහෙම කියලා කියනවනේ. ඒ කියන්නේ හැසිරෙන විදිහ අන්තිමයි නම්. තමට හිතන්න බොන නිතරම බොන කෙනෙක්. රණ්ඩුවට යන කෙනෙක්. කියන දෙයක් අහන්නේ නැති මිනිස්සු දරදඬු මිනිස්සු කෙහුණොත් අපි මේ විදිහට කියනවනේ. her husband is a corrupted fellow. corrupted fellow කියන්නේ එපා කරපු මිනිස්සෙක්. her husband is a corrupted fellow. එපා කරපු මිනිස්සෙක්. he tortures her. ඔහු වද දෙනවා එයට mentally as well as physically. කියන්නේ ඇයට වද දෙනවා ඔහු ශාරීරිකව වගේම මානසිකවත්. يعني එහෙම ඉන්නවනේ වගේ අය. කිසිම දෙයක් තේරුම් ගන්නේ නැහැ. කතා බහ කරලා කිසි දෙයක් විසඳ ගන්න බෑ. හේතුවක් ඇතුව හෝ නැතුව තමන්ගේ වයිෆ්ට වද දෙන ඔය වගේ හරි අසත්පුරුෂ මිනිස්සු ඉන්නවනේ. ඒක නිසා ඒක එහෙම කියලා කියනවා. he tortures කියලා කියන්නේ වද දෙනවා කියන එක. වද දෙනවා tortures. ඒ වගේ ගොඩාක් ඔය වගේ පිරිමි ඉන්නවා. මොකද සමහරට මුලින් හොඳ මූණ පෙන්නනවා. මුලින් හොඳ මූණ පෙන්නලා කසාද බැඳලා පස්සේ බැඳලා ටික දවසක් ගිහලා සමාජයක් දෙයක් ගියාට පස්සේ ඉතින් අර යක්ෂ ගති ගුණ ඒ වගේ දේවල් පෙන්눔 කරනවා. එයාගේ අර මේ හැසිරීම රටාව පෙන්නනවා කාලයක් ගියාට පස්සේ. එහෙම වද දෙනවා කියලා කිව්වට පස්සේ ඊට පස්සේ අහනවා ඒක යෝජිත විවාහයක්ද එහෙම නැත්නම් ආදර විවාහයක්ද කියලා. කියන්නේ එයා ආදරේ කරලා කසාද බැඳලාද එහෙම නැත්නම් ප්‍රොපෝසල් එකක් ගෙනල්ලා කසාද බැඳලා තමයි කියලා තමයි අහන්නේ. is that an arranged marriage or love marriage? එහෙම නැත්නම් love affair එකක් තිබිලා එහෙම කසාද බැඳපු එකක්ද කියලා තමයි මේ අහන්නේ. අපි කියනකොට කියන්නේ අපේ තාත්තා නැති වුණාට පස්සේ කියන්නේ අපේ තාත්තා මැරුණාට පස්සේ එයා හිටියේ ඉස්කෝලේ හොස්ටල් එකේ. මොකද තාත්තා තමයි ගෙදර ලොකුම බරපැන ගෙනියන කෙනා ගෘහ මූලිකයා. ඉතින් එයා නැති වුණාට පස්සේ නංගි හිටියේ හොස්ටල් එකේ. හොස්ටල් එකේ නතර වෙලා තමයි අධ්‍යාපන කටයුතු එහෙම නැත්නම් ඉස්කෝලේ ගියේ ඔක්කොම කරේ හොස්ටල් එකේ නැවතිලා ගෙදර ඉඳලා නෙමෙයි. after our father died අපේ තාත්තා නැති වුණාට මැරුණාට පස්සේ she was in the school hostel. ඇයි හිටියේ ඉස්කෝලේ හොස්ටල් එකේ. ඉතින් ওই හොස්ටල් එකේ ඉන්න කාලේ then she had fallen in love with a guy from අම්බලන්ගොඩ. අම්බලන්ගොඩ කොල්ලෙක් එක්ක යාළු වෙලා හිටියේ. had fallen in love කියලා කියන්නේ යාළු වෙලා හිටියා. ආදරෙන් බැඳලා හිටියා. එහෙම තමයි කියලා කියන්නේ. අම්බලන්ගොඩ පැත්තේ කොල්ලෙක් එක්ක තමයි යාළු වෙලා හිටියේ. මොකද සමහරට මෙහෙම හිතන්නකො. දැන් ඔය ගොඩක් වෙලාවට සමහර ඉන්නවා පිරිමි බොරු මුණක් පෙන්නනවා මුලින්. ගැල්ලම වුණත් එහෙම තමයි මම කියන්නේ. බොරු මුණක් පෙන්නනවා. සල්ලිය භාගේ තියෙනවා. සල්ලිය භාගේ තියෙනවා. හොඳ ගොඩාම හොඳ බව හිතවත් බව පෙන්නනවා. ඉතින් මෙයාගේ වැරදි සමහරට මද්ද්‍රව්‍ය වලට බැහැ වෙලා තියෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ දේවල් වලට බැහැ වෙලා තිබ්බට නමුත් හොඳ මුණක් පෙන්නන නිසා ගැල්ලම ගොඩක් දුරට අහු වෙනවා. සමහරට ලස්සනනේ වෙන්න පුළුවන්. පෙනුම හැඩ නිසා ගොඩක් වෙලාවට ගැල්ලම කැමති ලස්සනට. ඒ ලස්සන කෙනෙක් දැක්කම ඕන කෙනෙක් වශී වෙන නිසා ඒ වගේ දේවල්ට මේ ගොඩක් දුරට අහු වෙනවා. එහෙම නැත්නම් රැවටෙනවා. ඉතින් ඒ වගේ දේවල් තමයි මෙතනත් වෙලා තියෙන්නේ.
පස්සේ අපි මේ ගැන දැනගත්තා ආරංචි වුණා අපිට ආරංචි වුණා later we got to know about this got to know කියන්නේ ආරංචි වුණා කියන එක දැනගන්නට ලැබුණා we opposed to it කියලා කියන්නේ අපි ඒකට විරුද්ධ වුණා ඉතින් වගේ ඉස්කෝලේ ළමෙකුට කොහොම හරි එහෙම සම්බන්ධයක් තියෙනකොට ඕනම දේවල් අපි අකමැති වෙනවනේ as it කියලා කියන්නේ ඒ වෙනකොට she was a school goer කියලා කියන්නේ ඉස්කෝලේ යමින් හිටපු කෙනෙක් නිසා يعني ඉස්කෝල ගමන අවසන් කරලා නැහැ අධ්‍යාපන කටයුතු අවසන් කරලා නැහැ පොඩි ළමෙක් තරුණ වයසේ ගෑනු ළමෙක් නිසා අපි ඒකට විරුද්ධ වුණා කියන එක කියන්නේ දැන් මොකද දෙමාපියෝ කොහොමද අකමැති වුණාට ඒ අර ගෑනු ළමගේ ඒ වයසත් එක්ක ඇති වෙන හැඟීම් දැනීම නිසා ඒ සම්බන්ධකමක් ඇති කරගත්තා නේ දැනුමක් ඇතුව කරගන්න දේවල් නෙමෙයි සමහරට ඒ දේ නිසා ඒ අනාල පිරිමි කෙනා ඒක ප්‍රයෝජනයක් විදියට අරගෙන එහෙම කරන්න අවස්ථාව ගොඩක් දුරට ඉඳී තියෙනවා කොහොම හරි එයා කරන්න ඕන අන්තිම මූණ වැඩේ තමයි කරලා තියෙන්නේ. She eloped with that guy. ඒ කොල්ලත් එක්ක එයා පැනලා ගියා. eloped කියලා කියන්නේ පැනලා ගියා කියන එක. eloped. She eloped with that guy. ඒ කොල්ලත් එක්ක පැනලා ගියා. දැන් මේ වගේ කාරණාවකදී අද සමාජයේ ඔයාලා හොඳට කල්පනා කරලා බලන්න කාටද වැඩිපුරම දොස් කියන්නේ? ගෑන් ළමයාට. ගෑන් ළමයට දොස් කිව්වට ඇත්තම කතාව නම් ගොඩක් දුරට ගෑන් ළමයි කියන කට්ටිය සමාජයට ගොඩක් යනවා අඩුයිනේ. පිරිමි තමයි ගොඩක් වෙලාවට සමාජයට යන්නේ. ඉතින් මේ අවස්ථාවවලදී සමහරට ගෑන් ළමයි කියන කෙනා තනියම හොස්ටල් එකක වගේ හැදෙන කෙනා තනියම තමයි හැදෙන්නේ. ඒතකොට එයාට සමාජ අධ්‍යක්ෂකම කියන ගොඩක් දුරට අඩුයිනේ. ගෙදරක ඉන්න කෙනෙක් වුණොත් එහෙමත් කියන තමයි සමාජ අධ්‍යක්ෂකම තියෙන්නේ. ඉතින් එහෙම කෙනෙක්ට අපේ සමාජය කොහොමද මේ ආමන්ත්‍රණය කරන්නේ? ආමන්ත්‍රණය කරන්නේ කොහොමද? ඔයාලා දන්නවනේ හොඳට මේ ක්‍රමේ. ඒ නිසා ওই වගේ කාරණාවකදී ඕනම දෙයකදී දෙපැත්තක් තියෙනවා. අපි කියන තනියටින් අපුඩි ගහන්න බෑ කියලා. ඒ නිසා කාරණාවකදී දෙපැත්ත අදිනේ දෙපැත්තටම සලකලා බලන්න ඕන. අපි හරියටම කියන්නේ එක්කෙනෙක්ටම ඇඟිල්ල දෙක කරන එක සම්පූර්ණ වැරදි. He has done it on her own. No කියලා අහනවා. ඒ කියන්නේ යා එක කරගෙන තියෙන හිතුබන අපිට නේද කියලා අහනවා. හිතුමන අපිට නේද? She has done it on her own. No කියලා අහන්නේ. එයා ඒක කරගෙන තියෙන්නේ හිතුමන අපිට නේද කියලා අනිත් පුද්ගලයා අහනවා. ඉතින් හොඳටම කල්පනා කරලා බලන්නකෝ දැන් එතනදී වුණත් මෙයා හිතව විදිය මොකද එක පැත්තක් විතරයි එම් හිතන්නේ. එක පැත්තක් ගැන විතරයි. මොකද මොන වගේ දෙයක් නිසා හැම වුණාද කියලා කවුද දන්නේ? මොකද අද නෑ. අර තනි වෙච්ච කෙනෙක්නේ. තනි වෙච්ච කෙනාට ආදරේ සෙනෙහස කියන එක ගොඩක්ම අවශ්‍ය කරනවා. ඉතින් එහෙම කෙනෙක් ඒ වගේ දෙයක් වුණාම පස්සේ මිනිස්සු ඇඟිල්ල දික් කරන්නේ වැරදි විදියට. ඒක හරි දෙයක්ද? Then that fellow was an army soldier. ඒ කියලා කියන්නේ එයා ඒ වෙනකොට හමුදාවේ හිටිය කෙනෙක්. හමුදාවේ වැඩ කරපු කෙනෙක්. ආමිකාරයෙක් කියලා කියන්නේ අපි අර එහෙම කට වචනෙට කියන්නේ මම මේ කියන දේවල් කිසිම දෙයක් මේ කාටවත් හානියකට කියනව නෙමෙයි. නමුත් ඒ කාරණාවේදී මම ওই කාරණාවේදී මුකුත්ම ඔයාලට කියන්නේ නැහැ. ඔයාලට තේරෙන්නේ නැති මේ මොන වගේ පුද්ගලෙක් වෙන්නද කියලා මෙයා. Then that fellow was an army soldier. Now he is an ex-serviceman. ඒ කියලා කියන්නේ ඔය කියන්නේ අර ආමිගෙන් පැනලා ආව කෙනෙක් කියලා. කියන්නේ අවශ්‍ය දූර කාලයක ඉන්නේ නැතුව අතරමඟදී මේ ජොබ් එක දාලා ඉන්නේ. සාමාන්‍ය රැකියාවක නම් ගැටලුවක් නැහැ. ආමි වගේ යුද පුහුණුවක් ලබා දෙන තැනක ලොකු ගැටලුවක් ඒක වෙනවා. ගොඩක් දුරට අද කාලේ බැංකු මංකොල්ලකම් කන ඒවා ඒ වගේ මිනිමරුම් ඒ වගේ ගොඩක් දේවල් වලට බලපාන ලොකුම හේතුවක් තමයි මේක. ඒක නිසා තමයි ගොඩක් දුරට ඒ වගේ තමගේ දූර කාලේ ඉවර වෙන්න කලින් මේ වගේ පැනලා එන අයව ගොඩක්ම ආමිකෙන් අරගෙන යන්නේ. කියන්නේ අතඩංගුවට ගන්නෙ. Now he is an ex-serviceman කියන්නේ හිටපු හමුදා නිලධාරියෙක්. හිටපු හමුදා නිලධාරියෙක් කියන්නේ දැන් නැහැ. මොකද ආමිකෙන් අර පැනලා ආව කියලා කියනවනේ. පැනලා ආවට පස්සේ තවදුරටත් ආමිකේ නෑනේ. අන්න ඒක තමයි එහෙම කියලා කියන්නේ. Now this bugger beats my sister severely. දැන් මේ යකා මගේ නංගිට අඩන්තෙට්ටම් ගහනවා කරනවා හරියට. ඉතා දරුණු විදියට severely ඉතා දරුණු විදියට. beats කියන්නේ ගහනවා. this bugger මේ මිනිහා my sister severely මේ මිනිහා දැන් මගේ නංගිට ගහනවා කරනවා අඩන්තෙට්ටම් කරනවා හරියට දරුණු විදියට. මොකද අර මිනිස්සයා හොඳ මිනිස්සෙක් නෙමෙයිනේ. ආමිකෙන් පැනලා ඇවිල්ලා ඒක ජොබ් එක දිගටම කරගෙන හිටියේ නෑ. ඒකෙන් පැනලා ආවා. ඊට පස්සේ ඒ වගේ කෙනෙක් යුද පුහුණුව නම් මන ලැබපු කෙනෙක්. එතකොට ඒ වගේ කෙනෙක් අනිත් එක එයා සමාජ ගොඩක් දුරට මන්ද්‍රව්‍ය වලට හැබැයි වෙලා මම ඔයාලට මේ වීඩියෝ එක ඉවර වෙනකොට ප්‍රශ්න අහුවට පස්සේ හොඳ කතාවක් ඔයාලට කියන්නම්. මේ හොඳ කතාවක් කියන්නම් ඔය හා සම්බන්ධව. ඒක නිසා දිගටම රැඳිලා ඉන්න. මේ කතාවේ දරුණුම හරිය යන්නේ මේ මිනිස්සයා කොයිතරම් දරුණු විදියට මෙයාගේ මේ නංගිට සලකනවද කියලා හොඳටම බලන්නකෝ. you know one day ඔයා දන්නවද එක දවසක් while ironing මෙයා අයන් කර කර නංගි අයන් කර කර ඉන්නකොට he had taken the hot iron
ඔහු අරගෙන තියෙනවා ඒ හොට් අයන් එහෙම නැත්නම් උණු වෙච්ච ඒ රත් වෙච්ච අයන් එක අරගෙන and pressed it on her face. අයන් එක අරගෙන ඒ අයන් එකේ මූණ පුච්චලා අංගිගේ. කොයිතරම් දරුණු මිනිහෙක්ද? කොයිතරම් අර අපි කියන්නේ වසවර්තියෙක්ද කියලා. ඒ වගේ මිනිස්සෙක් නේ බලන් ගියාම. My goodness මගේ දෙයියනේ he is a inhuman. inhuman කියලා කියන්නේ අමානුෂිකයි. ඒ මනුස්සයා කොච්චර අමානුෂිකද? ඌ කොයිතරම් අමනුෂ්‍යයෙක්ද? අමානුෂිකද කියන එක තමයි මේ inhuman කියලා කියන්නේ. She must have badly burnt. යා සෑහෙන්න පිච්චෙන්න ඇති නේද කියලා අහනවා. She must have badly burnt. burnt කියලා කියන්නේ පිච්චෙනවා. පිච්චුණා. She must have badly burnt. යා සෑහෙන්න පිච්චෙන්න ඇති නේද කියලා අහනවා. One side of her face. එයාගේ මූණේ පැත්තක් was badly damaged. හොඳටම දරුණු විදියට තුවාල වෙලා. එහෙම නැත්නම් damage වෙලා තිබුණා. She was in hospital for 1 month. මෙයා එතකොට මාසයක් හොස්පිටල් එකේ ඉඳලා දිනා. එතකොට ඔයා හිතන්න කොයිතරම් දරුණු විදියට මෙයාට අමානුෂික විදියට මේ මෙයාගේ මූණ පුච්චලාද කියලා. සාමාන්‍ය පිච්චුව කැලලක් කියන එකක් හොඳ වෙන්නේ නැහැ නික්මනට. පිච්චුණා කියලා කියන්නේ හරිම අමාරුයි කෙනෙක් ජීවිතේ පවා නැති වෙන්න ඉඩ තියෙනවා. මොකද විස පීචි ගියොත් ඒක ලොකු අවදානමක් වෙන නිසා පිච්චුණා කියන එකත් හොඳ වෙන්නේ නැහැ. ඉතින් බලන්න මාසයක් හොස්පිටල් එකේ ඉන්න වෙන තරමට මේ මිනිස්සයා මෙයාට කුරිරු විදියට සලකලා තියෙන විදිය. I think she had better divorce him. මම හිතන්නේ ඇය ඔහුව දික්කසාද ඔහුගෙන් දික්කසාද වෙන එක මනත ඔහු දික්කසාද කරන එක හොඳයි. had better කියන්නේ හොඳ වාක්‍ය රටාවක්. had better කියන්නේ you had better go there. ඔය කියන්නේ ඒක හොඳයි. ඒ හොඳයි කියන අර්ථය තමයි ඉන්නේ. I think she had better divorce him. නැත්තම් මේ මිනිහා ඒ කෙල්ලව මරලා දාවි. otherwise එහෙම නැත්තම් this bugger මේ මිනිහා will kill her. kill කියන්නේ මරනවනේ. this bugger will kill her. මේ මිනිහා යාව මරලා දායි. මේ විදියට ගියොත් එම්ම මරන්න නැතුව බේරුණ හොඳටම ඇති. ඉතින් ඔයා ගිහිල්ලා එයාත් එක්ක මේ ගැන කතා කරේ නැද්ද? Didn't you go and talk about this with him? ඉතින් මම මේ ගැන එයාත් එක්ක කතා කරේ නැද්ද ගිහිල්ලා මේ වගේ ප්‍රශ්න ලොකු ප්‍රශ්නයක් යන්නේ. මරණයකින් මේ දෙක කියලා ඉවර වුණොත් එහෙම අන්තිමට නංගි කෙනෙකුත් නැති වෙනවා ජීවිතේකුත් අහිමි වෙනවා. දැන් මෙතන බලන්නකෝ. Yes I did කියලා තමයි දෙන්නේ. කියන්නේ මම කතා කළා. මොකද didn't යොදලා තමයි ප්‍රශ්නය අහලා දෙන්නේ. ඉතින් උත්තරෙත් දෙනවා yes I did. ඔව් මම කතා කළා. ඕක කතා කළේ නෑ කියලා කියනවනම් no I didn't කියලා තමයි උත්තර දෙන්න ඕනේ. ඒක තමයි හරිම ක්‍රමය. You know what he said. ඔයා දන්නවද එයා මොනවද කිව්වේ කියලා? ඔයා දන්නවද යකා මොනවද කිව්වේ කියලා? You know what he said. This bloody rascal says. This bloody rascal says කියන්නේ මේ යකා කියනවනේ I will torture her for as long as I want. මම එයාට කරදර කරනවා මට ඕන වෙන තාක්කල් මම එයාට කරදර කරනවා. එහෙම කියලා කියන බලන්න මේ මිනිහ කොයි වගේ මිනිස්සෙක්ද කියලා. අනිත් එක ඒ වගේ ජරා වැඩක් කරන ගමම කියනවත් එක මම මෙහෙම දෙයක් කරනවා කියලා. ඉතින් ඇත්තටම කිව්වොත් ඒක ඔයාලා හිතනවාද මෙතන වැරදි ගැල්ලමයි විතරක්ම කියලා. නෑ එතන අර හැංගීමත් එක්ක ඇතිවෙච්ච සිද්ධියන් නිසා නමුත් සමහරවට කවුද දන්නේ මෙයාව මේ ගෑන් ළමයාව කොහේ හරි නෑදෑය ගෙදරක එක්කගෙන යනවා කියලා මේ තනියම ඉන්න කෙනා නෑදෑය ගෙදරක එක්කගෙන යනවා කියලා ගෙදර එක්කගෙන ගිහිල්ලා ආයෙත් එයාට ගෙදර එන්න බෑනේ. එහෙම තත්ත්වයක් උදා වුණාම මේ වගේ ප්‍රශ්න තියෙනවනේ අපේ සමාජයේ. ඉතින් ඒක නිසා ඒක ඉවසගෙන ගෙදරට ගියොත් ප්‍රශ්නයක් ඇති වෙයි. ගෙදර මිනිස්සු අම්මලා තාත්තලාට දොස් කියයි නැතිවෙච්ච තාත්තලාට දොස් කියයි. එහෙම කියලා හිතලා එයා කිව්ව නිසා යන්න ගෙදර යන්න අඬනවා. නමුත් මෙයා කියනවා දැන් ගෙදර යන්න විදියක් නැහැ කියලා මේ පිරිමි කෙනා කියනවා. ඉතින් එහෙම වුණාම අරගෙන කල්පනා කරලා මෙයා කොහොම හරි යතික ඉන්න බලනවා. ඉතින් ඒ කාලයක් මාස 2-3ක් යනකොට එයා බනින්න අඩත් එට්ටම් කරන්න ගන්නවා. අන්තිමට දැන් වෙලා තියෙන දේ ඒ තරමටම හිරිහැර කරදර කරනවා. ඉතින් මේ වගේ දේවල් වලදී කාන්තාවක පැත්තටම ඇඟිලි දික් කරන්න බෑ. ඒ වගේ සිදුවීම් අනන්තවත් මේ ලෝකේ සිද්ධ වෙනවා. What a dirty fellow. What a dirty fellow. ඒ කියන්නේ මොන තරම් ජරාමිනිහෙන්ද කියලා අනිත් පුද්ගලයා කියනවා. මොන තරම් ජරාමිනිහෙන්ද කියලා මේ අනිත් පුද්ගලයා කියනවා. දැන් ඔයාලට කියන්න ඕන නම් ඒ අහා ආමිගෙන් පැනලා ඇවිල්ලා ඉන්නේ. ජොබ් එකේ දැන් නැහැ කියලා. He has deserted the army. ආමිගෙන් පැනලා ඇවිල්ලා. ඒ කියන්නේ නියමිත දුර කාලය ඉවර කරන්න නැතුව පැනලා එනවා කියලා කියන්නේ. He has deserted the army. හරි දැන් කතාව ඉවරයි. ඉතින් මම අහන්න ඕන ප්‍රශ්න විදියට මම අද අහන්නේ අමානුෂිකයි කියන එකට ඉංග්‍රීසි මීනින් එක මොකද්ද? ඒ වගේම අර නංගිට නරක විදියට දඬු විදියට ගහනවා කියලා කිව්වනේ. ගහනවා කියන එකට කියන ඉංග්‍රීසි මීනින් එක මොකද්ද? පිච්චුණා කියන එකට ඉංග්‍රීසි මීනින් එක මොකද්ද? පිච්චුණා කියන එක මම ඔයාලට මේ වීඩියෝ එක අතරතුරදී කිව්ව පිච්චුණා කියන එකට ඉංග්‍රීසි මීනින් එක මොකද්ද?
අන්තිම ප්‍රශ්නේ තමයි වද දෙනවා කියන එකට මම මේ වීඩියෝ එකේදී පාවිච්චි කරපු වචනේ මොකද්ද? ඉංග්‍රීසි වර්ඩ් එක මොකද්ද? වද දෙනවා කියන එකට. ඉතින් ඒවා ඔක්කොම කමෙන්ට් බොක්ස් එකේ ඇතුළත් කරන්න. මම ඔයාලට කිව්වනේ කතාවක් කියනවා කියලා ප්‍රශ්නයක් අහුවට පස්සේ. ඉතින් මම කියන්නේ වාහේ දන්න ගෑනු ළමෙක් ඉන්නවා. ඒ ඉන්න ගෑනු ළමයා ඉස්කෝලේ යන වයසේ අවුරුදු 16ක් හරි 17ක් හරි වෙනවා කියලා හිතන්නකෝ. ඉතින් පිරිමි ළමෙක් එයාත් එක්ක යාළු වෙනවා. එයාත් එක්ක යාළු වෙනවා. ගොඩක් සල්ලි භාගෙ තියෙනවා. ඉස්කෝලේ යන දවස්වල හොඳට ගොඩක් සල්ලි භාගෙ දෙනවා කියන ළමයට. එතකොට මේ ගෑනු ළමයට වඩා අවුරුද්දක් වෙන මල් මෙයා. ඔය කියන පිරිමි ළමයා. හොඳින් ලස්සන හැඩරුවක් තියෙනවා. ඉතින් මේ ගෑනු ළමයා කැමති වෙනවා. කැමති වෙලා මොකද ගොඩක්ම හොඳින් කතා බහ කරලා ඉන්න නිසා කැමති වෙනවා. ඉතින් දවසක් මේ පිරිමි ළමයා යෝජනා කරනවා බයික් එකේ රවුමක් යන් කියලා. රවුමක් යන් කියලා ගිහිල්ලා එයාලගේ නෑදෑ ගෙදරකට යනවා. නෑදෑ ගෙදරකට ගියාට පස්සේ රෑ වෙනවා. රෑ වුණාට පස්සේ ඊට පස්සේ යාලා පිරිමි ළමයා යෝජනා කරනවා ඔයාට දැන් ගෙදර යන්න බෑ. ගෙදර ගියොත් ප්‍රශ්නයක් එනවා. ඒක නිසා ඔයා ඉන්න කියලා. ඒක ළමයා යන්න ඕනේ කියලා. ඒ වුණාට ගෙදර ගියොත් ප්‍රශ්නයක් ඇති වෙයි කියලා පස්සේ ගෑනු ළමයි කල්පනා කරලා ගෙදර යන එකත් නවත්තලා එයාත් එක්ක ඉන්නවා. ඒ ගෙදර නැවතිලා ඉන්නවා. එතනින් පස්සේ මොකද ඒ වැදගත් ෆැමිලි එකක්. වැදගත් ෆැමිලි එක ගොඩක් කියන්නේ මේ ගමේ අය ගොඩක් ඒගොල්ලන්ට සලකනවා. ගොඩක් හොඳ වැදගත් නිසා සලකනවා. එහෙම පවුලකට වගේ දෙයක් සිදු වුණොත් ඒක ලොකු කැලලක් වෙනවනේ. ඒක නිසා මෙයාත් කල්පනා කරලා එහෙම ඉන්නවා. එහෙම ඉඳලා කොහොම හරි මාස කීපයක් යන විට අර හොඳයි කියන මිනිස්සයා ගොඩක් රෞද්‍ර වෙනවා. මෙයාට ගහනවා කරනවා, නරක විදිහට සලකනවා. ඉතින් ඒ අවස්ථාවේදී අර හොඳ මූණගෙන පෙන්නගෙන හිටිය මිනිස්සයා සම්පූර්ණ අනිත් පැත්ත යක්ෂ වේශයක් මැවෙනවා. ওই අතරදී දැනගන්න ලැබෙනවා මෙයා අයිස් මල් ද්‍රව්‍යයට බැහැ වෙලා කියලා. ඉතින් මේ අවස්ථාවේදී ඒ ප්‍රශ්නත් එක්ක මෙයාට දැන් ඔක්කොම වැඩි වෙනවා. ওই අතරදී ළමයි දරුවෝ ලැබෙනවා. එයාලට සලකන්නේ නැහැ මේ මිනිස්සයා. මොකද Tamanගේ දරුවන්ටවත් සලකන්නේ නැහැ. ඒ තරමටම නරක මිනිස්සෙක්. රණ්ඩු කරනවා, ගහ ගන්නවා, ඒ වගේ දේවල් කරනවා. ඉතින් ওই වගේ හේතු නිසා කොහොම හරි කසාදේ නවතිනවා. ඉතින් ඒක හොඳට හිතලා බලන්න ඕගොල්ලෝ ඔය වගේ දෙයක් වුණාම අර අපි හිතන්නේ නැහැ දෙයක් අපිට තේරෙනවා නම් මේ වගේ මිනිස්සයා මෙහෙමයි කියලා ඉදිරියට මේ වගේ කෙනෙක් වෙයි. එහෙම වෙයි කියලා දන්නවා නම් ඔය ගෑනු ළමයා කවදාවත් එයත් එක්ක ආදරය කරන්නේ නැහනේ. ආදරය කරන්නේ නැහැ. ඉතින් මේ වගේ දේවල් නිසා ඔය වගේ කාරණාවලදී ගොඩක් දුරට ගෑනු ළමයින්ට තමයි වැරද්ද පැට වෙන්නේ. මම නම් කියන්නේ එහෙම නෙමෙයි. දෙපැත්තක් තියෙනවා. දෙපැත්තටම වැරද්ද පැට වෙන්න ඕන. දෙන්නෙක්නේ. පිරිමි කෙනා ගෑනු කෙනා කියලා වෙනසක් තියන්න හොඳ නැහැ. මොකද ඒ කතාව තමයි මට කියන්න ඕනේ. ඒ නිසා එකම කෙනෙක්ට විතර බොරුවට මේ වගේ නම් වැරද්ද පටවන එක සාධාරණ නැහැ. ඒකයි මගේ නම් අදහස. ඒක නිසා මම හිතනවා ඔයගොල්ලෝ මොකක් හරි අයිඩියා එකක් ගන්න ඇති කියලා මම කිව්ව කතාවෙන්. ඒ කතාව ගොඩක් දිගට තියෙනවා. ඒ කතාව දිගට තිබ්බට ඔක්කොම කියන්න බැරි නිසා කෙටි කරලා මම කිව්වේ. ඉතින් මේ වීඩියෝ එකේ වගේ අවසන් වෙනවා. ඔයාලට බොහොම ස්තුතියි.